බලව් යකෝ අනිවාර්යෙන් ඔයාලට උදේට අනිවාර්යෙන් කොහමද ඔයාලට කැරිපිටි කන්න නැතුව අනිවාර්යෙන් උදේට කොහමද ඔයාලට බඩ අරි කරගන්න කෑම එක අනිවාර්යෙන් ඔයාලට කියලා දෙනවා. අනිවාර්යෙන් ඔයාලට විනාඩි 5යි තමයි එන්නේ. අනිවාර්යෙන් ඔයාලට කන්න පුළුවන්, අනිවාර්යෙන් බොන්න පුළුවන්, අනිවාර්යෙන් බඩ අරි කරගන්න පුළුවන් ඉක්මනට ඊසි විදියක විනාඩි 5යි. ඔයාලට මේකේ වීඩියෝ විනාඩි 3යි තමයි බලා ගන්න අනිවාර්යෙන්. ලෙට්ස් ගෝ වැඩියෙන් කතා කරන්නේ. අනිවාර්යෙන් මේ වගේ කාලක අනිවාර්යෙන් රටක ජෝ මේ කපලා අනිවාර්යෙන් මේ වගේ දාගන්න. හොඳට කපන්න ඕනේ, පරිස්සමෙන් කපන්න, නැත්නම් ඔයාගේ අතේ රෙතනවා, ඊට පස්සේ අතේට තුවාල එනවා යකෝ. තේරුණාද? තේරුම් ගනින් ගෑනිලා. ඇයි ගෑනිලා ඔයාලා වැරදි කරනවා හැමදාම මිනිහලාට වද දෙනවා. මිනිහලා පවුනේ ඒ වගේ උදේ ගොඩක් ප්‍රශ්නනේ. ඇයි ගෑනිලා එහෙම වැරදි කරනවා? ගෑනිලා ඊට පස්සේ 3යි 2යි ගන්න. මම 3යි 2යි ඔයාලා මහා මිනිහා යන්න ඕන නම් 5යි 6යි වගේ කන්න. ඊට පස්සේ ඔයාට බඩ කරන නිසා යකෝ 3යි 2යි ඇති. ඊට පස්සේ ඔයාලා කහමදි එක අයින් කරන්න ඕන. කහමදි එක අනිවාර්යෙන් හොඳ නියුට්‍රිෂන් තියෙනවා යකෝ. විටමින්ස්, මිනරල්ස්, අයර්න්, සිංක්, ප්‍රෝටීන්ස් ගොඩාක් ගොඩාක් විටමින් A, vitamin B ගොඩාක් නියුට්‍රිෂන් තියෙනවා. අනිවාර්යෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අනිත් එක ඔක්කොම කපලා එක දාන්න. ඊට පස්සේ ඒක මුරුං එක මුරුංග දාලා මුරුංගයට චුට්ටක් ඔයාලා දාගන්න ඕනේ. ඔයාලට ඇතුළට දාලා මික්ස් කරන්න ඕනේ. මික්ස් කරන්න නැත්නම් කනප්පලනවා අනිවාර්යෙන්. ඕකේ. ඊට පස්සේ මගේ අස්ස එක ඇතුළට මගේ ඔනියන් එක මෙහෙ ගියා යකෝ. දැන් මට දෙතන මගේ හොඳට මික්ස් කරන්න. චුට්ටක් වැටිජි තන් එඩිය කෑවා හිමින් හිමින් ආවා වත්තට එන්නම් මල් කඩන්නම් තාත්තට දෙන්නම් අම්මට දෙන්නම් පිංචි පිංචි කාවා තත්ත තනි වෙලා වෙලේ උන්නත කළ කාවා හිංචි පරදුනා හිංචි නින්දි ගියා රොසමලේ කටු කටු නටුව නටු පුංචි බලපටියෝ කොයිද ගියේ? ඊට පස්සේ යකෝ ලෙන්දයට දාන්න අනිවාර්යෙන් ලෙන්දයට දාලා හොඳට නන් ස්ටික් පෑන් යූස් කරන්න එපා යකෝ. හොඳ මැටල් එක තියෙන්නේ මේක ඇලුමිනියම් හොඳට මේ වගේ ගොඩක් තියෙනවා ඒක යූස් කරන්න නැත්නම් ඔයාලට නන් ස්ටික් පෑන් කැන්සර් වෙනවා. හරිද? අනිවාර්යෙන් ඒක දාගන්න යකෝ. ඔයාලා වැරදි කරනවා එපා යකෝ. බලාගන්න මේ වගේ තමයි ඔයාලට හොඳට එනවා යකෝ. බිත්තරයි විදියක විනාඩි 5ට ඔයාලට ඕන් කරන්න මේ වගේ ඔයාලට දන්නවානේ යකෝ මේ වගේ ඕන් කරගන්න පුළුවන්. නැත්තම් ප්‍රශ්නයක්. ඊට පස්සේ යකෝ ඔයාලට පිටිපස්ස දාලා චුට්ටක් වෙන්න ගෑනිලා කම්මැලි ගෑනිලා ඔයාලා බැඳලා කරනවා නම් ඒ වගේ තමයි ප්‍රශ්නය. ඔයාලා කම්මැලි කරන ගෑනිලා ඔය මේ වගේ බලාගන්න.